Hello! මං අද යන්නේ බම්බලපිටියේ තියෙන Unity system එකට. ගේමර්ස්ලා මේ වීඩියෝ එක බලනවා නම් ඔන්න මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් තමයි මං අද අරගෙන ආවේ. Lenovo වෙතින් ගේමර්ස්ලාට ඔන්න හඳුන්වලා දීලා තියෙනවා Lenovo LOQ gaming lap series එක. ඉතින් මේ laptop එකේ RTX 4060 8GB graphic card එකක් තියෙනවා. ඒ වගේම Ryzen 7 7840HS processor එකකුත් තියෙනවා. Intel model එකක් නම් i7-13620 processor එකක් තමයි තියෙන්නේ. 16GB DDR5 RAM එකක්, ඒ වගේම 512 SSD එකකුත් ඇතුළත් වෙනවා. 144Hz refresh rate එකක් එක්ක 15.6 inch Full HD IPS LCD screen එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේ ලැප්ටොප් එකට වෙබ්කැම් එකකුත් ඔයාලට ලැබෙනවා. කැම් එක යූස් කරන්න නැති වෙලාවට ඔයාලට පැත්තේ තියෙන ෂටර් බටන් එකෙන් කැම් එක ඔෆ් කරගන්න පුළුවන්. ඒ වගේම Bluetooth headset දෙකක් එකවර සම්බන්ධ කරගන්න පුළුවන් Lenovo LOQ lap series එකට. ලැග් වෙන්නේ නැතුව ගේම් ප්ලේ කරන්න කැමති වුණා ඔයාලට Lenovo LOQ series එක ලබා ගන්න පුළුවන් බම්බලපිටියේ Unity system වෙතින්.